සුබ දවසක් වේවා සියලු දෙනාටම. ඉතින් මේ තියෙන්නේ දේශීය ඇන්තූරියම් ලේඩි ජේන් වර්ග මල් ආසන්න පැළ තමා. ඉතින් මෙන්න මේ පැළයක් රුපියල් 200ක මිලකට ලබා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ වගේම දේශීය ඇන්තූරියම් සාමාන්‍යයෙන් අඩියකට වඩා උස පැළ තමා මේ හරියේ තියෙන්නේ. ඉතින් මේ තියෙන්නෙත් රුපියල් 200කට ලබා දෙන දේශීය ඇන්තූරියම්. මෙතන නම් ගොඩක්ම තියෙන්නේ බටර්ෆ්ලයි ඔරෙන්ජ් පැළ තමා. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහටම හොයාගන්න මේ ගන්න පුළුවන් දේශීය ඇන්තූරියම්. පැළ තමා. ඉතින් මෙන්න මේ පැළ වර්ග ලබා ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් පහත දුරකථන අංකයට WhatsApp message එකක් යොමු කරන්න. ඉතින් මේ තියෙන්නේ ඒ දේශීය ඇන්තූරියම් වල මල් පිපුණ පැළ. මේ තව වර්ගයක්. මේ තමයි බටර්ෆ්ලයි ඔරෙන්ජ් ලොකු මල් තියෙන පැළය. මේ තියෙන්නේ සීඩ් හැදිලා තියෙන විදිහ. මේ තියෙන්නේත් ඒ වගේ තමා. ඉතින් අපිට මේ දවස්වල ලොකු රස්නයක් තියෙන නිසා වැස්ස තවම නැහැ. ඒ හින්දා මල් ගොඩක් ලස්සනට අරගන්න අමාරුයි. ඉතින් මේ තියෙන මල කර්ලි වෙලා හැදෙන ඇන්තූරියම් එකක්. මේ තියෙන්නෙත් ඉතින් ඒ වගේ තමා දේශීය ඇන්තූරියම් කියන්නේ මල ලොකු වෙන ගොඩක් කල් තියෙන මේ තියෙන්නේ අල්ලකටත් වඩා ලොකු මල් දෙන වර්ගයක් තමා. ඉතින් මේ තියෙන්නෙත් ඒ වගේ තමා මාරම ලස්සනයි. මේකේ නම් මල් පෙත්ත ගොඩක්ම ඝනකමයි. මේ තියෙන්නේ අලුතින්ම ආව මල. අමාරුයි ගන්නත්. මේ තියෙන්නේ එකකුයි අල්ලකට වඩා ලොකු පැළ තමා තියෙන්නේ. ඉතින් මේ විදිහට තමා දේශීය ඇන්තූරියම් අඩියකට ආසන්න හෝ අඩියකට වඩා උස පැළ රුපියල් 200කට ලබා ගන්න පුළුවන්. අවශ්‍ය පැළ ප්‍රමාණය WhatsApp message එකක් මගින් විමසන්න. එතකොට පැළ ටික පෙන්නලා වීඩියෝ එකකින් ලබා දෙන්න පුළුවන්. ස්තුතියි.